ආයිබෝන් ඔයාලට සුබ දවසක්. ඉතින් ගොඩාක් රසට සුවඳට වෙනස්ම විදියට හදාගන්න පුළුවන් බිත්තර රෙසිපි එකක් තමයි අද මම වීඩියෝ එකෙන් කරන්න යන්නේ. ඉතින් ඔයාලට මේක පාන් කන්න, බත් කන්න, ඉදියාප්ප කන්න හොද්දක් විදියට හදාගන්න පුළුවන්. ගොඩක් වෙනස් විදියට හදන්නේ. ඉතින් මුළු ගේම සුවඳ එන රසම රස බිත්තර ව්‍යංජනයක්. අපි යමු දැන් හදාගන්න විදිය බලන්න. මෙතන මම අරගෙන තියෙනවා හොඳට තඹගත්ත බිත්තර 4ක් පොතු අයින් කරලා තියෙන්නේ. ඉතින් හොඳට තඹ ගන්න ඕන. බාගෙට නෙමෙයි හයි වෙන්නම තඹ ගන්න ඕනේ. ඊට පස්සේ මම මේ බිත්තර ටික ග්‍රේට් කරගන්නවා. ග්‍රේටරේ පුංචිම පැත්තෙන් ග්‍රේට් කරගත්තොත් හොඳයි. මේ විදිහට. ඉතින් එච්චර අමාරු වැඩක් නෙමෙයි මේ විදිහට ටක් ගාලා ඔයාලට ග්‍රේට් කරගත හැකි. ඉතින් චූටි කෑලි ඉතුරු වෙනේවත් ග්‍රේට් කරගන්න. ඉතින් දැන් හරි මම බිත්තර 4ම ඒ විදිහට ග්‍රේට් කරගත්තා. ඊට පස්සේ මම මේකට බීලුණු ගෙඩියක් හීනියටම කපා ගත්තා. ඒ වගේම කරපිංච ටිකක් හීනියට කපා ගත්තා. අම්මිරිස් කලර් 4-5 හීනියටම කපා ගත්තා. ඊට පස්සේ මම මේ කපාගත්ත ද්‍රව්‍ය ටිකයි බිත්තර ටිකයි මේ විදිහට එකට එකතු කරලා දා ගන්නවා. ඊට පස්සේ මේකට ලුණු දා ගන්න ඕනේ. ලුණු තේ හැඳි භාගයක් විතර මම දාගත්තා. ඊට පස්සේ ගම්මිරිස් කුඩුත් තේ හැඳි භාගයක් විතර දාගත්තා. කෑලි මිරිසුත් තේ හැන්දක් විතර දා ගන්නවා. ඉතින් මිරිස් එහෙම වලට කුඩු දා ගන්නත් පුළුවන්. ඉතින් ඒක සැර ටිකක් වැඩියෙන් ඕන නම් ටිකක් වැඩිපුර දා ගන්න. ඊට පස්සේ මේක හොඳට අතින් පොඩි කර කර අනා ගන්න ඕනේ. ඉතින් ඔයාලා ගෙදර තියෙනවා නම් කඩලපිටි මේසැලි දෙකක් විතර මේ වෙලාවේ දා ගන්න. ඉතින් මට කඩලපිටි දාන්න බැරි වුණා. ඩිංගක් ලෙහිලා ගියා ඒ හින්දා. හොඳට හයියට ගුලියට හදා ගන්න පුළුවන් කඩලපිටි ටිකක් එකතු කරගත්තොත්. එහෙම නැත්නම් පාන් පිටි ටිකක් හරි එකතු කරගන්න. ඊට පස්සේ මේ විදිහට ගුලි හදා ගන්න ඕනේ. ඊට පස්සේ තෙල් ටිකක් රත් වෙන තියලා තෙලේ දාලා මේක බැද ගන්න ඕනේ. ඉතින් මේක ගොඩාක් බුරුල් එකක්. හයි වෙන්නේ නැහැ. ඒ හින්දා හිමීට දාන්න ඕනේ. එකපාරට දාන්න ගියොත් කැඩෙයි. හැන්දට අරගෙන මේ විදිහට හිමීට දාලා බැද ගන්න ඕනේ. වැඩි හැන්දෙන් එහාට මෙහාට හයියෙන් හැඳි ගන්න එපා. එතකොට කුඩු වෙනවා. මේ විදිහට දාලා ටිකක් වෙලා තියෙනකොට ඔයාලට තේරෙනවා යට රන්වන් පාට වෙන්න බැදිලා. ඊට පස්සේ අනිත් පැත්ත හිමීට පෙරලා ගන්න පොඩි හැන්දකින්. මොකද මේක කැඩෙන්න බලනවා. ඉතින් ඔයාලට කඩලපිටි ටිකක් පාන් පිටි ටිකක් දාගත්තොත් මෙහෙම කැඩෙන එකක් නැහැ. ඉතින් මං හැදුවටත් වඩා සාර්ථකව ඔයාලට මේ විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට බැද ගන්න. දැන් මේ තියෙන්නේ මම එහෙම ඔක්කොම ටික බැදගත්ත ටික. මං කිව්වේ චුට්ටක් කැඩුනා එහෙම බදින්න ගිහිල්ලා. ඊට පස්සේ මම නැවත ඇතිලියක් ලිපේ තියලා ඒකට බැදලා ඉතුරු වෙච්ච තෙල් ටිකක් තමයි දාගත්තේ. දාලා රත් වෙනකොට අබ තේ හැන්දක් දාගත්තා මම. ඉතින් ඔයාලට මේක බැදලා නිකන් ස්නැක් එකක් වගේ තේත් එක්ක කන්නත් පුළුවන්. ෂෝටිස් එකක් වගේ ගොඩාක් රසයි. ඊට පස්සේ තලාගත්ත සුදු ලුණු ඉඟුරු ටිකක් තමයි දාගත්තේ. මම ලුණු මිරිස් කරපිංච මොනවත් මේකට ගත්තේ නැත්තේ. අපි බිත්තර වලට දාලා තියෙන හින්දා. ඊට පස්සේ ඒක හොඳට සුවඳ දෙන ප්‍රමාණයට බැද ගන්න ඕන. තෙලේ ඔයාලට උළුහාල් ටිකකුත් මේකට දා ගන්න පුළුවන්. හොඳට උළුහාලුත් දාලා කලවම් කර කර සුවඳ දෙන ප්‍රමාණයට බැද ගන්න. ඊට පස්සේ මම ලොකු තක්කාලි ගෙඩියක් තමයි මේ විදිහට කපලා දාගත්තේ. රම්පේ කොලයකුත් දාගත්තා කපලා ටිකක් ලොකුවට. කුරුඳු පොතු කෑල්ලකුත් මම එකතු කරනවා. මේ ටික දැන් විනාඩි 4-5ක් හොඳට තෙලේ බැද ගන්න මේ ටිකත්. ඊට පස්සේ මම කහ කුඩු ටිකක් මේකට එකතු කරගත්තා. දැන් හොඳට මේක කලවම් කරලා මම 3-5 කුඩු ටිකක් එකතු කරගන්නවා. තේ හැන්දක් විතර තමයි දාගත්තේ. ඔයාලට කැමති ප්‍රමාණ වලින් දාගන්න. ඉතින් මේකට මම මිරිස් කුඩුත් දැන් තේ හැඳි දෙකක් විතර එකතු කරගත්තා. 3-5 කුඩුත් දාගන්නවා. ඔයාලට ඒවා කැමති විදිහට සැර අඩු වැඩි කරලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ තක්කාලිත් එක්ක එකතු කර මේ සියලුම ද්‍රව්‍ය ටික බෙද ගන්න. දැන් මම ලුණු චුට්ටක් එකතු කරනවා. මොකද බිත්තර වලට දැම්මට හොද්දට ලුණු දාගන්න බැරි වෙච්ච හින්දා ඊට පස්සේ ටිකක් කලවම් කරලා මම මේ දාගත්තේ පොල් කිරි. පළවෙනි සැරේ දෙවෙනි සැරේ කිරි ටික තමයි දාගත්තේ. පොල් බෑවක කිරි තියෙනවා මෙතන. දාලා ටිකක් මේක උතරව ගන්න ඕනේ. මේක හැඳි ගගා හදාගන්න කිරි හොද්දක් වගේ නැත්තම් කැටි ගැසෙයි. මේ විදිහට හැඳි ගගා හොඳට මේ හොද්ද හදාගන්න. ඉතින් මේ විදිහට පොඩ්ඩක් දාපු ද්‍රව්‍ය ටික උතරලා තැම්බෙනකොට මම දාගන්නේ බැදගත්ත බිත්තර ටික. ඉතින් මේක ලස්සන්ට ඔයාලට බෝල වගේ හදාගෙන මේ විදිහට දාගන්න පුළුවන්.
ඉතින් කඩල පිටි ටිකක් දාලා හොඳට ගුලි හදාගත්තාම ඉතින් මේ විදිහට හදාගත්තාම ගොඩක් රසයි. මේක කැඩිලා ගියත් මේක කෑලි කෑලි කැඩිලා විසිරිලා ගියත් මේ විදිහට හදාගත්තාම ගොඩක් රසයි. ඔයාලට ඉන්දියාප්ප එහෙම කන්න නියමම කරි එකක් කියන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට දාලා ටිකක් මද ගින්නේ මේක වැඩි හැඳි ගන්න නැතුව තියන්න ඕන. ගොඩක් හැඳි ගෑවොත් කුඩු වෙලා යයි. ඉතින් දැන් හරි මම මේ විදිහට හදාගත්ත මේ තියෙන ගොඩාක් රසවත් බිත්තර ව්‍යංජනයක්. ඉතින් ඇත්තටම මේක හදනකොට ගොඩාක් සුවඳයි. රෙස්ටුරන්ට් එකක කෑම හදන සුවඳ එනවා. ඇත්තටම ගොඩාක් රසයි. ඒ වගේම මේ තියෙන්නේ මම පිඟානකට බෙදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලන්න. ගොඩාක් රසවත් වෙනස් විදිහට කන්න පුළුවන් බිත්තර රෙසිපි එකක්. ඉතින් වෙනද වගේම මගේ වීඩියෝ එක බලන ඔයාලට මම කියනවා ලයික් එකක් දාන්න, අදහසක් ලියන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා එකතු වෙන්න ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිව්‍යක් වල සියලුම දෙනාට.